සියලුම දෙනාව ආයුබෝවන් කියලා පිළිගන්නවා EWIS Classroom අපේ YouTube channel එකට. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ cyber security basics video series එකේ තුන්වෙනි වීඩියෝ එක. ඉතින් මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලා මේ දවස්වල work at home එහෙම නැත්නම් work from home situation එකේ ඇත්තේ ඔයාලා ගෙදර ඉඳන් තමයි ඔයාලගේ office එකේ වැඩ කටයුතු එහෙම නැත්නම් ඔයාලගේ campus එකේ වැඩ කටයුතු අනිවාර්යයෙන්ම කරනවා ඇත්තේ. ඉතින් ඒ වගේ situation එකකදී ඔයාලා පරිස්සම් වෙන්න ඕන දේවල් ගැන තමයි ඔයාලගේ ඔෆිස් එකේ ඊමේල් account එක හරියට පාවිච්චි කරන විදිහ. එහෙම නැත්නම් ඔයාලගේ ඔෆිස් එකෙන් දීලා තියෙන account එකේ logins හරියට පාවිච්චි කරන්නේ කොහොමද කියලා වගේ කරුණු කිහිපයක් ගැන තමයි අද මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. ඉතින් මුලින්ම මතක් කරන්න ඕනේ අපි 2021 අගෝස්තු මාසෙදී EWIS Classroom YouTube channel එක හරහා live stream එකක් කරා මේ cyber security ගැන කතා කරා. ඉතින් මේ live stream එක ඔයාලා බලලා ඔයාලට හොඳ idea එකක් ගන්න පුළුවන් මේ cyber security ගැන ඒ ආශ්‍රිත කරුණු ගොඩක් ඔයාලට මේ live stream එක හරහා ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ www.youtube.com/EWIS Classroom කියලා ඔයාලා search කරන්න. ඉතින් එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් අපේ YouTube channel එක load වෙනවා මෙන්න මේ විදිහට. ඉතින් අපේ YouTube channel එකට ඔයාලට එන්න පුළුවන් මේ විදිහට. නැත්නම් ඔයාලට search කරලත් අපේ YouTube channel එකට එන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් playlist කියලා tab එකක් තියෙනවා. ඉතින් මේ playlist කියන tab එක උඩ click කරපුවාම ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් live events කියලා playlist එකක් තියෙනවා. ඊට අමතරව අපි කරන හැම playlist එකක්ම වගේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මේ live events කියන playlist එක යටතේ අපි කරන හැම live event එකක්ම අපි මේ playlist එකට add කරනවා. ඉතින් ඔයාලට ටිකක් පල්ලෙහාට ආපුවම බලා ගන්න පුළුවන් cyber security in the modern world කියලා ඔයාලට මේ විදිහට playlist එකේ වීඩියෝ එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක බලලා ඔයාලට හොඳ idea එකක් ගන්න පුළුවන් මේ cyber security ගැන ඒ ආශ්‍රිත ගොඩක් කරුණු මේ webinar එක බලලා ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මම මේ වීඩියෝ එකේ link එක පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඒ වගේම තමයි අපි අපේ cyber security basics ගැන කතා කරන playlist එකටත් මේ වීඩියෝ එක add කරලා තියෙන්නේ. ඉතින් ඒ මතක් කිරීමත් කරන ගමන්ම අපි යමු අද වීඩියෝ එකට. right. ඉතින් මම අද කතා කරන්න බලාපොරොත්තු වෙනවා කිව්වේ ඔයාලා කොහොමද මේ work at home situation එකේදී ඔයාලගේ logins පරිස්සම් කරගන්නේ කියලා. ඉතින් පළවෙනි කාරණේ තමයි ඔයාලගේ logins ඔයාලා විතරක් පාවිච්චි කරනවා වගේ බලා ගන්න ඕනේ. සමහර විට ඔයාගේ office එකෙන් ඔයාලට personal laptop එකක් එහෙම නැත්නම් personal notebook එකක් ලබා දීලා ඇති. එහෙමත් නැත්නම් ඔයාගේ personal computer එකක් office එකේ ඇති. ඒ office එකේ තියෙන computer එකට මොනෑම හෝ ක්‍රමයකට ඔයාලට log වෙන්න ක්‍රමයක් IT staff එක විසින් IT department එක විසින් set up කරලා දීලාත් ඇති. ඉතින් ඒ මොන ක්‍රමයකදී වුණත් ඔයාගේ logins කිසිම කෙනෙක් එක්ක share කරගන්න එපා. ඉතින් සරලවම කිව්වොත් ඔයාගේ ගෙදර අයත් එක්ක වුණත් ඔයාලගේ logins share නොකර ගන්න තරමට ගොඩක් හොඳයි. ඔයාලගේ personal device එක පාවිච්චි කරනවා නම් ඔයාලා විතරක් ඒ personal computer එක එහෙම නැත්නම් personal laptop එක පාවිච්චි කරන්න වග බලා ගන්න. ඉතින් මොකද තව කෙනෙක් දන්නේ නැහැ ඔයාගේ personal දේවල් මොනවද, ඔයාගේ office එකෙන් අදාළ accounts අදාළ details මොනවද කියලා. ඉතින් ඒ නිසා තමයි මම කිව්වේ ඔයාගේ personal device එක පාවිච්චි කරනවා නම් ඔයා මතක ඇතුව ඔයාගේ device එක ගොඩක් පරිස්සමෙන් පාවිච්චි කරන්න. ඔයාගේ especially login accounts office එකෙන් දීලා තියෙන පාවිච්චි කරන්න වග බලා ගන්න. ඉතින් දෙවෙනි කාරණය තමයි ඔයාට මොනවාම හෝ email එකක් ඔයාගේ office email එකට ඇවිල්ලා තියෙනවා නම් ඉතින් ඔයා දෙපාරක් හිතන්න මේ email එක ඔයාට ලැබුණේ මොන හේතුවකටද එහෙම නැත්නම් ඔයාට මේ ලැබිච්ච email එක කවුද එව්වේ කියලා හරියටම verify කරගන්න. ඉතින් සමහර විට ඔයාගේ office email එකට තව පිට කෙනෙක් email එකක් එවලා තියෙනවා වෙන්න පුළුවන්. ඒ එවලා තියෙන email එක සමහර විට virus තියෙන එහෙම නැත්නම් malwares තියෙන මොන හරි harmful දෙයක් තියෙන දෙයක් වෙන්න පුළුවන්. දෙයක් attach කරලා එවලා තියෙන email එකක් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔයා වග බලා ගන්න ඕනේ ඔයාගේ personal email එක එහෙම නැත්නම් ඔයාගේ office email එක හරියට පාවිච්චි කරන්න. ඔයා මොනෑම් හෝ වෙනත් දේවල් වලට ඔයාගේ office email එක එහෙම නැත්නම් ඔයා personally වැඩිපුර පාවිච්චි කරන email එක ඒ වගේ නොදන්න accounts වලට නොදන්න logins වලට sign up වෙන්න පාවිච්චි කරන්න එපා.
ඉතින් ඊළඟ කාරණේ තමයි ඔයාගේ ඔෆිස් ලැප්ටොප් එකට එහෙම නැත්නම් ඔෆිස් කම්පියුටර් එකට ඔයා වෙනත් කෙනෙක්ගේ පෙන් ඩ්‍රයිව් එකක් එහෙම නැත්නම් වෙනත් කෙනෙක්ගේ හાર્ඩ් ඩ්‍රයිව් එකක් එක්ස්ටර්නල් හાર્ඩ් එකක් ඒ වගේ දෙයක් ප්ලග් කරද්දී ඔයා දෙපාරක් සැලකිලිමත් වෙන්න. සමහර විට අදාළ පෙන් ඩ්‍රයිව් එක අයිති කෙනාගේ එහෙම නැත්නම් හાર્ඩ් ඩ්‍රයිව් එක අයිති කෙනාගේ ඩිවයිස් එකේ වෛරස් එහෙම නැත්නම් මැල්වෙයාර්ස් වගේ දේවල් තියෙන්න පුළුවන්. ඉතින් ඒ හරහා ඔයාගේ ඔෆිස් ලැප්ටොප් එකේ තියෙන ඔෆිස් කම්පියුටර් එකේ තියෙන data කරප්ට් වෙන්න එහෙම නැත්නම් data වලට ransomware attack එකක් වුණත් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා මතක ඇතුව ඔයා ගොඩක් පරිස්සම් වෙන්න ඕනේ. ස්පෙෂලි ඔයාගේ ඔෆිස් කම්පියුටර් එකත් එක්ක වැඩ කරද්දී තව කෙනෙක්ගේ unknown device එකක් unknown pen එකක් එහෙම නැත්නම් unknown hard disk එකක් වගේ දෙයක් පාවිච්චි කරද්දී. ඉතින් ඒ වගේම තමයි තවත් කාරණයක් කියන්න ඕන. ඒ කාරණේ තමයි ඔයාගේ කම්පියුටර් එක පුළුවන් තරම් up to date තියාගන්න. ඒ කියන්නේ ඔයා පාවිච්චි කරන කම්පියුටර් එකේ operating system එක ඔයා පාවිච්චි කරන softwares ඒ වගේ දේවල් පුළුවන් තරම් up to date තියාගන්න. ඉතින් අපි හැමෝම දන්නවා අපි පාවිච්චි කරන softwares 100%ක්ම සාර්ථක 100%ක්ම ප්‍රශ්න නැති softwares නෙවෙයි. ඉතින් මොනවා හරි පොඩි හරි ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඒ වගේ ප්‍රශ්න වලින් බේරෙන්න අපිට මේ software update කරන එකෙන් වාසියක් ලැබෙනවා. ඉතින් ඒ හරහා ඔයාගේ කම්පියුටර් එකේ තියෙන operating system එකේ එහෙම නැත්නම් ඔයා පාවිච්චි කරන software එකක මොනවා හරි ප්‍රශ්නයක් bug එකක් වගේ තිබ්බොත් ඒ bug එක fix කරගන්න ඒ අදාළ software එක එහෙම නැත්නම් අදාළ operating system එක develop කරන company එක විසින් updates release කරනවා. ඒ updates පුළුවන් තරම් ඔයා apply කරගන්න වග බලා ගන්න. ඉතින් ඒ වගේම තමයි අපි මේ software updates ඒ ආශ්‍රිත කාරණා ගැන ඉදිරියේදී ටිකක් ගැඹුරින් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ වීඩියෝ එක ගැන ඔයාලට කලින්ම දැනගන්න පුළුවන් අපේ EWIS Classroom YouTube channel එක subscribe කරලා. ඉතින් ඊළඟ කාරණේ තමයි ඔයා ඉන්ටර්නෙට් එකත් එක්ක ගනුදෙනු කරද්දී පුළුවන් තරම් ඔයාගේම ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් පාවිච්චි කරන්න. ඒ කියන්නේ මම කියන්නේ ඔයාට ඉන්ටර්නෙට් හදන්න කියලා. මම මෙතෙන්දි කියන්නේ ඔයාගේ නමට තියෙන ඔයා විසින්ම මැනේජ් කරන ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක්. සමහර විට ඔයාගේ ඩොන්ගල් එකක් වෙන්න පුළුවන්. සමහර විට ඔයාගේ ෆෝන් එකේ තියෙන හොට්ස්පොට් එක වෙන්න පුළුවන්. සමහර විට ගෙදර 4G router එකක් නැත්නම් fiber connection එකක් ADSL මොනෑම හෝ කනෙක්ෂන් එකක් තියෙනවා වෙන්න පුළුවන්. ඒ වගේ ඔයා විසින්ම මැනේජ් කරන එහෙම නැත්නම් ඔයා ගෙදර පාවිච්චි කරන සිකියුර් කරන්න පුළුවන් කියලා හිතන විදිහේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් පාවිච්චි කරන්න. ඉතින් මම මෙතෙන්දි කියන්න බලාපොරොත්තු වෙන්නේ ඔයා කිසිම වෙලාවක free wifi එහෙම නැත්නම් open wifi networks පාවිච්චි කරන්න යන්න එපා. සමහර විට ඔයා apartment එක එහෙම නැත්නම් flat එකක වගේ ඉන්න වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ තැනක ඉද්දි ඔයාලගේ neighbors ලගේ wifi networks එහෙම නැත්නම් wifi connection ඔයාගේ ගෙදෙට්ට එහෙම නැත්නම් ඔයා ඉන්න තැනට ගොඩක් strongly අහු වෙනවා වෙන්න පුළුවන්. ඉතින් කිසිම වෙලාවක ඒ වගේ networks වලට විශේෂයෙන්ම open networks වලට connect වෙන්න යන්න එපා. ඉතින් ඔයා විසින්ම පාවිච්චි කරන ඔයා විසින්ම manage කරන වැඩිපුරම පාවිච්චි කරන network එක පුළුවන් තරම් ඔයාගේ office වැඩවලට පාවිච්චි කරන්න ගෙදර ඉඳලා office එකේ වැඩ කරද්දී. ඉතින් ඒ වගේම තමයි ඔයා පාවිච්චි කරන WhatsApp account එකත් පුළුවන් තරම් මෙතෙන්දි පරිස්සම් කරගන්න ඕන. සමහර විට ඔයාගේ office එකේ meeting වල links share වෙන්නේ එහෙම නැත්නම් සමහර attachments share වෙන්නේ WhatsApp account එක WhatsApp හරහා වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ දෙයකදීත් ඔයා පුළුවන් තරම් WhatsApp account එකත් ගොඩක් secure කරලා තියාගන්න ඕන. ඔයා මොන හරි හේතුවකට වෙනත් device එකකට WhatsApp web feature එකෙන් log වෙලා ඉන්නවනම් ඔයා පාවිච්චි නොකරන devices පුළුවන් තරම් log out කරලා තියන්න අමතක කරන්න එපා. ඊට අමතරව ඔයා WhatsApp account එක හරහා එක එක attachments වලට එනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට මොන හරි contact list එකේ ඉන්න යාළුවන්ගෙන් එක එක විදිහ messages එනවා වෙන්න පුළුවන්. සමහර විට ඔයා join වෙලා ඉන්න groups වලින් එක එක විදිහ offers එක එක විදිහ attachments ඔයාගේ WhatsApp account එකට එනවා වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ links ඒ වගේ attachments open කරන්න click හෝ touch කරන්න යන්න එපා. පුළුවන් තරම් ඒ වගේ links attachments වගේ දේවල් ඔයාගේ office computer එකෙන් open කරන්න යන්න එපා. ඔයාට ගොඩක්ම විශ්වාසදායක document එකක් නම් වගේ දෙයක් නම් විතරක් open කරන්න ඔයාගේ WhatsApp account එක හරහා ඔයාගේ computer එකෙන් ඔයාගේ office computer එකෙන්. ඉතින් ඊළඟ කාරණේ තමයි ඔයාගේ office computer එකට එහෙම නැත්නම් office laptop එකට මොනෑම හෝ දෙයක් internet එක හරහා download කරනවා නම් ඒ download කරන දේ official website එකකින් වගේ දෙයකින් download කරන්න වග බලා ගන්න. මොකද ඕන තරම් third party websites අපි නොදන්න websites ඕන තරම් තියෙනවා. ඉතින් ඒ websites වල සමහර විට virus තියෙන්න පුළුවන්. ඒ virus attach කරපු documents එහෙම නැත්නම් අදාළ files folders තියෙන්න පුළුවන්. ඉතින් ඒ හරහා ඔයා ගොඩක් පරිස්සම් වෙන්න ඕන.
ඔයාගේ පර්සනල් ලැප්ටොප් එකට එහෙම නැත්නම් ඔයා ඔෆිස් accounts පාවිච්චි කරන ලැප්ටොප් එකට ඒ වගේ දෙයකට ඩවුන්ලෝඩ් කරගද්දී අදාළ ෆයිල්ස් ෆෝල්ඩර්ස් ඩවුන්ලෝඩ් කරද්දී ඉතින් තව කාරණයක් තමයි ඔයාගේ ඔෆිස් account කිසිම කෙනෙක් එක්ක ෂෙයා කරගන්න එපා. කිසිම වෙලාවකදී ඔයාගේ login details තව කෙනෙක් එක්ක ෂෙයා කරගන්න එපා. සමහර විට ඔයාට IT department එකෙන් මේ කෝල් කරන්නේ. එහෙම කියලා ඔයාගේ details ලබා ගන්න ඉඩ තියෙනවා. ඔයාගේ office account එකේ username password වගේ දේවල් ලබා ගන්න ඉඩ තියෙනවා. ඉතින් ඒ වගේ දේවල් වලදී ඔයා දෙපාරක් සැලකිලිමත් වෙන්න. ඔයාගේ user details, ඔයාගේ user accounts වගේ දේවල් ෂෙයා කරගනිද්දී. ඉතින් මම නම් කියන්නේ ෂෙයා කරගන්න එපා කියලා. මොකද ඔයාගේ account එක හරහා ඔයාගේ company එකේ database එකට එහෙම නැත්නම් company එකේ system එකට access කරලා system එක damage කරන්න එහෙම නැත්නම් system එක පාවිච්චි කරන්න බැරි තරමට මොනෑම හෝ හානියක් කරන්න ඉඩ තියෙනවා. ඉතින් ඒ සඳහා ඔයා වග කියන්න පුළුවන්. ඒ නිසා ඔයා ගොඩක් පරිස්සම් වෙන්න, especially ඔයාගේ user accounts පරිස්සම් කරගන්න. ඉතින් අවසාන කාරණය තමයි ඔයාගේ මොන හරි account එකකට log වෙන්න බැරි වුණොත් ඔයා password එක enter කරලා හරි password එක enter කරන්න username එකට අදාළ. ඉතින් ඒ වුණාට ඔයාලට log වෙන්න බැරි වුණොත් වතක ඇතුව ඔයාගේ IT department එකට එහෙම නැත්නම් IT staff එකේ member කෙනෙක්ට ඒක දැනුවත් කරන්න ඉක්මනින්ම. සමහර විට ඒ දැනුවත් නොකිරීම ඔයාගේ account එකට ලොකු damage එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් company එකට ලොකු damage එකක් වෙන්න පුළුවන්. ඒ නිසා ඔයාගේ account එකට මොනෑම හෝ හේතුවකින් log වෙන්න බැරි නම් ඒ හේතුව ඔයා IT staff එකට IT department එකට දැනුවත් කරලා ඒ ප්‍රශ්නේ විසඳ ගන්න මතක තියාගන්න. ඉතින් මෙතෙන්දි මතක් කරන්න ඕන තවත් වැදගත් කාරණයක් තියෙනවා. ඒ තමයි අපි අපේ username password අදාළ මොන හරි server එකක් එහෙම නැත්නම් අපි වැඩ කරන computer එක off කරලා තියෙන වෙලාවක එහෙම නැත්නම් maintenance එකක් යන වෙලාවකදී අපි අපේ username password enter කරොත් ඒ username password ගන්නෙ නැහැ. ඒ username passwords වලට අදාළ output එක අපිට බලා ගන්න විදිහක් නැති වෙනවා. ඉතින් ඒ වගේ server maintenance එකක් එහෙම නැත්නම් system downtime එකක් යන වෙලාවකදී අපි username password enter කරලා log වෙන්න try කරාට අපිට log වෙන්න දෙන්නේ නැහැ. log වෙන්න විදිහක් නැහැ. ඉතින් ඒ වගේ server maintenance එකක් එහෙම නැත්නම් server downtime එකක් ගැන ඔයාලට සාමාන්‍යයෙන් දවසකට කලින් එහෙම නැත්නම් සතියකට කලින් ඒ වගේ scheduled maintenance එකක් නම් ඔයාලව දැනුවත් කරනවා IT staff එක විසින්. සාමාන්‍යයෙන් දවස් දෙකකට කලින්වත් අඩුම දැනුවත් කරනවා server maintenance එකක් කරන්න කලින්. ඉතින් ඒ ගැනත් ඔයාලා පොඩ්ඩක් මතක තියාගන්න. ඉතින් ඔයාගේ username password හරියට enter කරලා log වෙන්න බැරි නම් මොන හරි system එකකට ඉතින් එතෙන්දි පොඩ්ඩක් කල්පනා කරලා බලන්න ඔයාලා පාවිච්චි කරන server එක off කරලාද එහෙම නැත්නම් මොනෑම හෝ server maintenance එකක් schedule කරලා ඒ server maintenance එක අතරෙදි මේ try කරනවාද කියලා පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මේ වීඩියෝ හොඳයි නම් වීඩියෝ එකට like කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි මේ වීඩියෝ එක ගැන ඔයාගේ වටිනා අදහස් පුළුවන් පල්ලෙහා comment section එකේ comment කරන්න. ඔයාලට මොන හරි තාක්ෂණික ගැටලුවක් තියෙනවා නම් ඒවත් පුළුවන් පල්ලෙහා comment section එකේ comment කරන්න. අපි පුළුවන් උපරිමයෙන් බලාපොරොත්තු වෙනවා ඔයාගේ තාක්ෂණික ගැටලු විසඳගන්න පුළුවන් තරම් උදව් කරන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයා බලලා ඔයා මොන හරි දැනුමක් ලබා ගත්තා නම් තව කෙනෙක්ට බලන්න අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාගේ social media accounts වල ලේසියෙන්ම ඔයාලට පුළුවන් මේ වීඩියෝ share කරන්න. ඒ වගේම තමයි අපේ social media accounts තියෙනවා පල්ලෙහා description එකේ. කැමතියට පුළුවන් අපේ social media profiles වලට ගිහලා like follow subscribe කරන්න. ඒ වගේම තමයි අපේ YouTube channel එකත් subscribe කරන්න අමතක කරන්න එපා. subscribe කරන් පස්සේ චුටි bell icon එකත් click හො touch කරන්න. subscribe button එක click හො touch කරායින් පස්සේ වැටෙනවා චුටි bell icon එක. ඒ bell icon එක click හො touch කරලා අපි වීඩියෝ එකක් publish කරපුවා notification එක phone එකට computer එකට ගෙන්න ගන්නත් පුළුවන්. ඒ එන notification එකට click හො touch කරලා ඔයා ළඟ තියෙන device එකෙන් ලේසියෙන්ම ඔයා ඉන්න තැන ඉඳලා අපි publish කරපු අලුත්ම වීඩියෝ එක එසනින් ඔයාගේ device එකෙන් බලන්නත් පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මේ වගේම තවත් අලුත් වීඩියෝ එකක් සමගින් නැවතත් හමු වෙමු.